Right away. ඔක්කොම ඉවරයි. ඔක්කොම ඉවරයි. අර ඔක්කොම ඔය ටික ඔක්කොම ඉවරයි නෑ. මල්ලි ඇයි නකුනේ? අනේ අනේ කොහෙද නෑ මචං යන්න විදිය නෑ. Yesterday. මොකද්ද ඔබතුමාලාට දැනගන්න ඕන? හරියට දෙන්නෙක් ප්‍රශ්න කරනවා කවුරු කියලා මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් දෙන්නටම කියන්න හරියටම මාගේ දැන් පාර උර කියන මං අහන් ඉන්නකොට. කාරණේ මොකද මං කියන්නේ මං කොහෙන්ද බං ආවේ? ඔව් ඔව් කියන්න. ඒ සිද්ධිය පැහැදිලි කරා. ඔව් මං මම මේ මම ඉතින් කොණ්ඩේ කපාන්න පොඩ්ඩක් ඒ පැත්තට ගියා. එහෙම ගිහිල්ලා පස්සේ මම ඊට මාත් එක්ක ගියේ කියන්නේ මාත් එක්ක ගියේ කියන්නේ. ගෝඨා සර් එක්ක ගියේ. මේ හොස්පිටල් එක කියන්නේ එතකොට මං එහා පැත්තේ. සර් නේ. ඔයා කොහොමද එයාව දන්නේ? ඉතින් ඒ සර් තමයි මාව හයර් කරේ. හයර් කරේ? ඔව් ආරක්ෂාවට. එතකොට ඒ ඔයාද එයාගේ ආරක්ෂකයා? ඔව්. මම තමයි බොඩිගාඩ්. එතකොට වෙඩි තිබ්බේ කවුද? මට එකපාරට ඇස් දෙක නිලංකාර වෙලා ගියා. එතකොට මං දැක්කා දම්පාට කාර් එකක් යනවා වෙඩි තියාගෙන මට. නිලංකාර වෙන්න හේතුව මොකද්ද? දම්පාට වෙඩි තිබ්බ හින්දා. දම්පාට එකපාරට වෙඩි දීපම ඔළුව මොකද්ද වුණා? නිලංකාර වුණාට පස්සේ ඔයාට මේ 100ක් එද්දි ඔයාට නිලංකාර වෙන්න හේතුව මොකද්ද කියලා? නෑ නෑ වදිද්දිම නිලංකාර වුණේ තේරුණාද? ඒ අර ඒගොල්ලන්ගේ අර වාහනේ ලයිට් එක පොඩ්ඩක් දිලිසෙනවා හැමතැනම තේරුණාද? එතකොට පොඩ්ඩක් ලයිට් එක වදිද්දිද නිලංකාර වුණා කියන්නේ? ඔව් ඔව් එකපාරට උන් අර ආව ඉස්සරහෙන් ඒ ලයිට් එක. ඊට පස්සේ මොකද උනේ වාහනේ ආවා ඊට පස්සේ? ඊට පස්සේ මං දැක්ක එකපාරට දම්පාට ඇඳගත්ත දෙන්නෙක් ඇවිල්ලා මට වෙඩි තියනවා. වාහනේ පාට මොකද්ද දම් පාට? දම් පාට. දම් පාට ඇඳුම් ඇඳගෙන හිටියේ. ජාතිය කොහෙ බලන්නද ආවත් දීලා ගියත් දොඩ බඩං ගාලා එහෙම වැටුණා. ඊට කලින් ඒ වාහනේ දැකලා තියෙනවද කොච්චර? මොටර් පාක් එකේ දැක්ක කියලා. මං මොටර් පාක් එකේ දැක්ක ඒ වගේ මොටර් එකේ වගේ වාහනයක්. ඔව් ඔව් මොටර් පාක් එකේ මං දැකලා තියෙනවා. කවද්ද අදද නැත්නම් ඊට වෙන වෙන දවසක වෙන දවසක මං හිතන්නේ වෙන දවසක ඔව්. වෙන හරි එතකොට ඔබතුමා කියන්නේ ඔබතුමා අඳුරන්නේ නැති දෙන්නෙක් කියලා ඔබතුමාට වෙඩි තියලා ගියා කියලා එහෙමද? අඳුරන්න දෙනවා. මං හිතන්නේ එහෙම වෙන්න ඕනේ. හිතන්නේ කියලා බෑ මහත්තයෝ ඔබතුමා පරණ තරහකට වෙන්න පුළුවන් කියලා කියන්නේ. පරණ තරහකට වෙන්න පුළුවන්. දන්නවා නම් දන්නවා නැත්නම් නෑ. ඉතින් මං කොහොමද දන්නේ මූණවල් වහගෙන දම්පාටනේ. හරි දැන් සාමාන්‍යයෙන් අපි වුණත් යාළුවෙක්ට අපිට ඇවිල්ලා වෙඩි තියන්නත් අපිට අඩුම ගානේ පරණ තරහක් කියන්නේ පරණ තරහක් වෙන්න පුළුවන් කියන්නේ. අපේ සර්ට මේ විරුද්ධව මොකක් හරි අරගලයක් ගෙනියන හින්දා පරණ තරහක් පිරිමහන්න තමයි ඒ හදලා තියෙන්නේ. ඒ කියන්නේ අරගල කරන කට්ටිය එහෙම කරා කියලා කියන්නේ එහෙම නැත්නම් ඔබතුමාලගේ අරගලයක් පිළිබඳව මොකක් හරි අපේ අරගලයකට තමයි කරේ කියන්නේ. මං ඔව් අපේ අපේ අරගලය නතර කරන්න. තමයි. ඔව්. හරි එතකොට ඔබතුමාගේ නම මොකක්ද? මගේ නම තමයි බොඩිගාඩ් ආරක්ෂක. ඔබතුමාගේ නම මොකක්ද කියලා ඇහුවේ? ඒක තමයි. ඒ නම කියන්නේ. මගේ නම. ඔව්. මේ අන්ඩර්කවර් කරන කට්ටියද ඔයාලා? ID එක පෙන්නන්න. ඔව් ඔන්න ID එක බලන්න. මං දැන් ඔය මහත්තයාගේ මේ ඒ වගේ නම නෑ නේ. ඒක ගණන් ගන්න එපා මේ ඔව් දෙන්න. මම මෙහෙම ගන්නේ. මම ඕන මෙහෙම කියනවා. මගේ නම තමයි බොඩිගාඩ් ආරච්චිගේ අන්ඩර්කවර් සුමේද. ඒක නමක් දෙන්න තියෙනවා. කවුද මේ සීයා ලංකාවේද නැත්නම් ආච්චි මේ පිටරටද? ආ නම කියලා ඒවා ඉතින් රහසිගත දේවල්. දන්නවනේ අපි ඉතින් දේශපාලන පැලැන්තිය අය හින්දා අපි ඒවා වැඩිය කොහිද හරි අපිට ඒවා වැඩක් නෑ පර්සනල් මේ ඔබතුමාගේ අයිඩෙන්ටි කාඩ් එක අපිට ඉදිරිපත් කරන්න. හරි. ඒක විතර පොඩ්ඩක් බලන්න. ඔව් මං බලන්න. බැන්ඩේජ් එක දෙන්න බං මහත්තයා පොඩ්ඩක් අයිඩෙන්ටි කාඩ් එක. ආ පොඩ්ඩක් එන්න. මං මෙයාට මීට කලින් ඇරෙස්ට් කරලා තියෙනවා මං මෙයාද කියලා. මෙයාට ඇක්ටිව් වොරන්ට් එහෙම තියෙනවද කියලා පොඩ්ඩක් බලන්න. ඔව්. ඕන්න. මං MDT check කරන්න. චෙක් කරලා බලන්න ඇක්ටිව් වොරන්ට් හරි මොන හරි කඩ පෙළ වැරදි වෙච්ච දිනත් එක්ක බලන්න. එතකොට මහත්තයෝ ඔබතුමාට වෙච්ච දේ මොන වගේ ගණනකින්ද කියලා මතක නෑ. ඔබ දන්නේ ඔබට වෙඩි වැදුනා, ඔබ ප්‍රතිකාර කරගත්තා ඔය දේවල් විතරයි. ඔව්. හැබැයි ඔබතුමාට මතක නෑ කියන්න බෑ. ඔබතුමාට ඒ වෙලාව හොඳ සිහිය තිබ්බා. ඔබතුමා ඉල්ලීගල් ඩොක්ටර් කෙනෙක්ට කතා කරා, ප්‍රයිවට් ඩොක්ටර් කෙනෙක්. අපි ඒක දැක්කා. මම හමුදාවේ වැඩ කරන කාලේ ඒගොල්ලෝ මට ට්‍රේනින් දීලා තිබ්බා. ඒ ට්‍රේනින් හින්දා මට අර එකපාරට ඉතින් දන්නවනේ එනවා යනවා මතකේ එනවා යනවා දුර වෙනවා. එතකොට අපි දන්නවා රියැක්ට් කරන හැටි. ඔව් හරි. ඔයා මීට දවස් 7කට කලින් පොලිසියට අහු වෙලා තියෙනවා. ඉල්ලීගල් අයිටම් කිහිපයක් ඇඟේ තිබිලා තියෙනවා. ඒකෙන් තිබිලා තියෙන ෂොට් ගන් එකයි. ඉල්ලීගල් මෝස් තිබිලා තියෙනවා. ඇහෙනව නේද බං? ඔව්. මොකද සිටුේෂන් එක පින්ග් ඔෆිසර් එතකොට? මෙයාද මෙයා මේ ට්වීට් එකක් දාලා තියෙනවා. ඉල්ලීගල් ගන්ස් අපි තියාගෙන. ආ හරි. එතකොට අපි ආරක්ෂකයට සාමාන්‍යයෙන් දෙන්නේ පිස්ටල් එකක් විතර. ඉතින් පිස්ටල් එක තමයි. එතකොට සපොප් ෂොට් ගන් එක, AR rifle එක. ඉතින් අපි ඒවට හරියන්න මම හිරවත් කාලා ආවේ. එතකොට ඔයා අහුවෙච්ච මේකෙන්. මොකද කියන්නේ? කලින් අහුවෙලා තියෙනවලු බඩු. හරි ඉතින් ඒවට හරියන්න හිරේ ගිහිල්ලා ආවේ කියන්නේ. ඔව් මං කිව්වා ඒවා. එතකොට මෙයාගේ AR rifle. මේ මුන්ගේ බොරු පොල්ලේ. එතකොට AR rifle තිබෙන්නේ නෑ නේ බං. AR rifle ඔක්කොම ඒ අරයාගේ එක වෙන්න ඇති. එයා ගාව තිබ්බනේ. කොහෙද AR rifle? මං ගාව කොහෙද AR rifle තිබ්බේ? ඔව් ඔයාගේ අත තිබිලා තියෙනවා AR නෑ නෑ වෙන්න බෑ. නෑ නෑ. වෙපන් ක්ලාස් 1 කියන්නේ මම දන්නවා. බොරු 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 නඩු වල වෙපන් ක්ලාස් බොරු නඩු වලට අල්ලන්න කාබයින් රයිෆල් දන්නවද? කාබයින් රයිෆල් ඇමරිකන් කාබයින් රයිෆල් එක වගේ තියෙනවා. එව්වා නම් තිබ්බේ නෑ. ගන් එක. මං ගාව සිද්ධ වෙන්නේ. ඔව් ඒ ඇමරිකන් කාබයින් රයිෆල් එකක් බුලට් එකක්වත් නෑ නෑ. තිබිලා තියෙන. අර දැන් ඔබතුමා කියන්නේ ඔබතුමා ගාව කිසිම වෙපන් නැති නෑ කියලාද? මං ගාව පිස්ටල් එකක් ඒ දවස්වල තිබ්බා. ඉතින් දන්නේ නැද්ද හමුදාවේ කාලේ දීපු එක. එතකොට සපොප් ඔබතුමා ෂොට් ගන් දැන් එක. ඒක ඉල්ලීගල් නෙමෙයි. ඔබතුමා හමුදාවෙන් අයින් වෙලා දැන් කොච්චර කාලයක් වෙනවද? ඕ දැන් ඉතින් අවුරුදු ගාණක් වෙනවා. යුද්ධ කාලේ දන්නවනේ. එතකොට ඔබතුමා හමුදාව කියන්නේ රජයේ දේපළ තියෙන රජයේ ස්ථානයක ඒ වගේම අපි වගේම සේවය කරන ස්ථානයක් තමයි හමුදාව කියන්නේ. අපිට වඩා විශේෂ සේවයක් කරපු ස්ථානයක්. ඒ වගේම පුද්ගලයන් ඉන්න තැන තමයි හමුදාව කියන්නේ. ඉතින් ඔබතුමා ඒ වගේ එහෙනම් නිදහස දෙන්න කියන්නේ. එහෙනම් නිදහස ලබා දෙන්න. තියාගෙන ඔබතුමා ගාව තිබ්බා කියන්නේ. නෝ එහෙම නෙමෙයි. ඔබතුමා මෙහෙමයි. ඉල්ලීගල් අයිටම් එකක් තිබ්බා. ඉල්ලීගල් අයිටම් වෙන්නේ කොහොමද? මේක මට ඇදුරුකමට දුන්නේ අපේසෝ. අපේසෝ දන්නවනේ. සැපොප් ෂොට් මං ඔය මට අදාළ නෑ. ඇදුරුකමට දුන්නේ. මෙහෙමයි මහත්තයෝ මේ ඔබතුමා පොඩ්ඩක් අපි කියන දේ ඉතින් අහන් ඉන්න ඔබතුමාලා දැන් අපි කිය හොඳ දේවල් කරලා අපි නරක දේවල් කරලා අපි දැන් ආමිගෙන් අයින් වෙලාද අයින් කරාද කියන අපි දන්නේ නැහැ. ඉතින් ඔබතුමා රජයේ තිබ්බ රජයේ යම්කිසි රජයට අයිති දෙයක් ඒ කියන්නේ යම් කිසි භාණ්ඩයක් ඔබතුමා ගාව පර්සනල් ජීවිත ඔබතුමා ඒක භාවිතා කරා කියන්නේ අනිවාර්යෙන් ඔබතුමාට ඊට වඩා වරදක් තියෙනවා. ඒක මට රජයෙන්ම තමයි ලබා දුන්නේ සේවය වෙනුවෙන්. රාජ්‍යයෙන් කවදාවත් සේවයක එළියට ගෙනියන්න ඒක පර්සනල් ජීවිතේ භාවිතා කරන්න දෙන්න මොකද තව අපිත් රාජ්‍ය සේවකයෝ මහත්තයෝ නිසා මාත් ඒ කතා කරන්න එපා ඒ ගැන. අපි අපිත් රාජ්‍ය සේවකයෝ. පර්සනල් ජීවිතේ මොකද්ද කියලා අහන්න ඔය ඩියුටි ඉන්නේ කියන්නේ. පිස්ටල් එක විතරයි නෝ. අපි අලුත් නීති පරණ නීති හැමදේම දන්නවා. මම මානව හිමිකම් යනවා. මේක මානව හිමිකම් කඩේ යන්න කලින් මහත්තයෝ මෙතනින් එළියට ඩියුටි ඉන්නේ කියන්නේ. මේ මම ඩියුටි කරන්නේ. ඔබතුමාට කොච්චර කාලයක ඇතුලේ යන්න වෙයි යන්න වෙන දේවල්. පර්සනල් යූස් එක මොකද්ද කියලා අහන්න. පර්සනල් යූස් එක. බැරි වීම. ඔය සැපොප් ෂොට් ගන් එකක් තියන් ඉන්නේ. ගියත් නෑ මහත්තයා අපේ MDT වාර්තා ඔබතුමාගේ නඩු ෆයිල් හැමදේම තියෙනවා අපිට සවියට ඉදිරිපත් කළා ඔබතුමාලා මේ කොහොමද ඉදිරිපත් කරන්න වෙනවා ලොකු නඩුවක් යනවා මේ පිළිබඳව මොකද මේ නේද රයින්ඩ් සැපොප් ෂොට් ගන් එක. නඩු වලට බය නෑ කියන්නේ. නඩු වලට නඩු එකට ඒ කියන්නේ නඩු කී දෙනෙක් නම් දැම්මද කියලා. කී කාඩ් යූස් කළා. නඩු කී දෙනෙක් නම් දැම්මද කියලා අහන්න. නඩු කීයක් දැම්මද බොරු ඒකට. මේක තනිකර කුමන්ත්‍රණයක්. එක ගැන අහන්න හැම වෙලේම සිටුේෂන් එක ගැන අහන්න මං එහා පැත්තේ කෙනා ප්‍රශ්න කරලා බලන්නම් එයාගේ Y KDH එක. මම දැන් ඒකම කියනවා. යම් කිසි වැරද්දක් කළා ඔප්පු වුණොත් එහෙම ඒකට සම්බන්ධ කරලා නෑ මහත්තයා. මේක තනිකර විදේශීය කුමන්ත්‍රණයක්. ඒක දන්නේ නෑ මහත්තයා.. මං එන්න කලින් ඔය මහත්තයා මෙතන මේ පරිස්සම් වෙන්න මෙතන. හරිද? ඔයාගේ ළඟ තියෙන දැන් ඔය වෙස්ට් එක දාන්න. ඔය වෙස්ට් එක දාන්න ඉල්ලීගල් ටෙරරිසම්. ඕක සුයිසයිඩ් වෙස්ට් එක දන්නවද? මේක කොහොමද සුයිසයිඩ් වෙස්ට් එක? මේක ඇතුලේ මගේ තියෙන්නේ පාන් වලට කන පාන් බනිස් ටික තමයි මේකේ දාලා තියෙන්නේ. වෙස් කළ මහත්තයෝ පාන් බනිස් දාන්නේ නැති මහත්තයෝ වෙස්ට් දාන්නේ බෑග් එක තමයි දාන්නේ. මොනවද මං කියන්නේ? බෙල් එලගෙන ඒ ඒක තමයි මෙයා දැන් මේක මේ නෑ මෙයා සර් හින්දාලු කරේ හරිද? මේක මගේ සැන්ඩ්විච් එක මේ බලන්න මේ සැන්ඩ්විච් එක තමයි තිබ්බේ වෙස්ට් එකේ. සැන්ඩ්විච් එක. අනිත් මේ තියෙන මගේ වස්තුව බෝතලේ. චීප්ස් හරිද? මෙයාලගේ මේවා වහම අයින් කරන්න කියලා. මෙයා මේ මෙයා දාන් ඉන්නේ මේ සුයිසයිඩ් බොම්බර්ස් දාන් ඉන්න දන්නවද? සුයිසයිඩ් කරගන්න නැති හොඳ නම් චෙක් කරලා ගන්න. මේක කොහොමද සුයිසයිඩ් අපි බලාගෙන බලන්න ලෑස්ති අපේ සෝවල් මෙයා හරිද මෙයාගේ ඇමරිකන් කාබයින් රයිෆල් එක මේ ඩැමේජ් වෙලා. ඒ කියන්නේ පොලිස් ඔෆිසර් එකෙන් ගත්ත එක. ඒ කියන්නේ ඇමරිකන් කාබයින් රයිෆල් කියන්නේ මේ ඔෆිසර්ස්ලා යූස් කරන්නේ ඉන්ටර් රයිෆල්ස්. අර අපිට තමයි ඇමරිකන් ඒකත් එක්ක ඇමරිකන් කාබයින් රයිෆල් ගත්තා. මෙතන ඔබ වරදීමක් කළා මට ලෝයර් කෙනෙක් ඕනේ. මට ලෝයර් කෙනෙක් ඕනේ. ඔබතුමියගේ බැච් ID එක මොකද්ද? මම කැප්ටන් පිංකි. කැප්ටන් පිංකි. ඔබතුමා කවුද? රයන් ඔෆිසර්ගේ. ඔබතුමාගේ බැච් ID එකයි නමයි. නමයි අහනවා ඔයාගේ රෑන්ක් මගේ බැච් ID එක 02 රයන් ඩි සිල්වා. ඔබතුමාගේ නම මොකක්ද? ඔබතුමාට අනිත් කට්ටියගේ නම් වලින් වැඩක් නෑ. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ නම රයන් ඩි සිල්වා. එතනින් එහාට මේ කට්ටිය ඩීටේල්ස් ඔයගොල්ලන්ට දෙන්නේ නෑ. මාව අරෙස්ට් කරලාද? ඔව්. ඔබතුමාට දැනගන්න මොන දේ තිබ්බත් ඒක දැනගන්න හම්බෙන්නේ නෑ. මොකද මේක PD එක මේක අපි කරන්නේ මම ආරක්ෂක අංශයෙන් වැඩ කරන්නේ මෙතන වරදක් සිදු වෙලා තියෙනවා. සියලුම දෙනාට එහෙම තමයි. එතකොට ඔයා ආමි එකේ টොප් එක දාන්නේ? ඒක තමයි. ඔබතුමා ආමි එකේ ඉන්න ඔබතුමා පොඩ හැසිරීම ඔබතුමාම නෑ හදාගන්න. මේ ආමි එකේ ඉන්න ටෙරරිස්ට් කෙනෙක්. මම කොහොම මේ බොරු චෝදනා කරා මම ටෙරරිස්ට් කෙනෙක් කොහොමද? එයාගේ මං එහෙමයි ආමි එකේ මිනිස්සු වගේ හැසිරෙන්නේ නෑ. ආමි එකේ නිකන් නාටකම් වෙන්න හදන්න එපා. මෙතන ඒ නිසා මාත් පොඩ්ඩක් ඔබතුමාගේ කමින් ඔබතුමාගේ ඩිසිප්ලින් එක ආ, දැන් මොකද්ද ඔබතුමා කියන්නේ? ඔබතුමා කියන්නේ යන්න පුළුවන් යන දේවල්. මම එවිඩන්ස් රාශි කරලා මෙයාගෙන් ගත්ත ඔන්න ඔය සෑම ප්‍රශ්නයකටම මම උත්තර සපයා දී තිබෙනවා. ඒක අරන් මං බොරු එක ලෝයර් කෙනෙක් ඕනේ කියලා. පිටින් ගන්න තියෙ. අපෝ එපා නෑ. දෙන්න හිතන උන්ට මට හිතෙන මරාගෙන මැරලා යන්න. ඔව් මම තමයි මැරුවේ. හලෝ සර්, ලන්ඩන් වල ඇල්බර්ට් හංකොක් කතා කරන්නේ. Oh uncle, I need your help. I really need your help. Yes sir. මං කියන්නේ මං මේ ස්ටේෂන් එකේ පෙට්‍රල් හලා ගන්නවා කියලා කියන්නද? නෑ කියන්නද? මහත්තයා හලෝ. ෆෝන් එක තියන්න. ඔව්. මහත්තයා ඔයාගේ ෆෝන් එක හයිජැක් කරලා කනෙක්ෂන් රිජෙක්ටඩ් කියලා තියෙන්නේ. ඔයාලා කරලා තියෙන දේවල් තමයි. මොනවද අපි කරලා තියෙන අපි ජනතාව වෙනුවෙන් ඉදිරිපත් වුණු අපිට මෙහෙමද සලකන්නේ? මොකද මේ අපිට ත්‍රස්තවාදී වගේ සලකන්නේ? තබසලෙන් තබසලෙන් හරියට තබසලෙන්. මොකද මේ? ඔව්. රයන් සර් එයා ගාව තාම බුලට්ස් තියෙනවා. කොහොමයි කතා අපි අපිට වෙනම ටාස්ක් කරන්න තූතුකුඩියට මොකද මේ? මහත්තයා අතරින් හෙල්ලෙන්න එපා. තව අඩියක් තිබ්බොත් එහෙම ගහනවා. යනවා යාපනයට මේගොල්ලෝ. පාස්කු ප්‍රහාර ගැහුවා. පාස්කු. ඔයගොල්ලෝ තමයි පාස්කු ප්‍රහාරය ගැහුවේ. දැන් සෝ මොකද්ද මේ? මේක හරිම මානව හිමිකම් උල්ලංඝනය කිරීමක් නේද? I'm doing good. I'm doing great. මහත්තයා මේ මනුස්සකමට පොඩ්ඩක් ඇවිල්ලා What is this nonsense? I'm going international war crimes. This is international war crimes against humanity. මහත්තයා. Yes. මහත්තයා මං සෙට් කරනවා. Search for what? This is international war crimes. මං මේ වතුර බෝතල් ප්ලාස්ටික්ද වීදුරුද තියෙන්නේ? ඒක වැඩක් නෑනේ, ප්ලාස්ටික් බොන්නත් පුළුවන්, වීදුරුවේ දාලා බොන්නත් පුළුවන්, වතුර වතුරමයි. ආරක්ෂක නෑ මහත්තයා, මං බෝතල් එක ප්ලාස්ටික්ද වීදුරුද? ඒක මට මතක නෑ, අපි එක එක බෝතල් ගන්නවානේ, බෝතල් දන්නවනේ ඉතින් සතුරු සාමිච්චි අපේ සෝ. Hello officer. මං හිතන්නේ ඔබතුමාගේ දෙයක් අද අරක ඇතුලේ තියෙනවා. නෑ මහත්තයා. මුත් සෙල්ලියේ නෑ මහත්තයා. මං හිතන්නේ ඔබතුමාගේ දෙයක් ඇතුලේ තියෙනවා. නෑ මහත්තයා, මගේ මුකුත් නෑ. නෑ නෑ, මුන් පොලිස් කාරයෝ ඔක්කොටම දෙමු දෙමු ඈ. මං ඔක්කොටම වෝනින් දීලා තියෙන නේද? මං කිව්වා අර වතුර බොන්න තියෙන එක අර අවුරුදු 22 මං කිව්වා තරුණ ඔය නෑ නෑ මං කිව්වා තරුණ ජීවිත නැති කරගන්න එපා. ඔය වයස කරන්න මල්ලි ගෑණි එකක් කරගන්න ළමෙක් හදාගෙන ඉන්න ඕනේ කියලා. ඌට ඉන්න හරිද? ඌට ඉන්න මං කිව්වා මේ ඔය වයසට ගිනි අවිල අරගෙන මල්ලි බලන්න තරුණ ජීවිත අකාලේ දාලා තියෙනවනේ කියලා. මං දැන් ඔක්කොටම වෝනින් දීලා ඉන්නේ. අර ගෑණි එහෙම බයයි ඈ. මං කිව්වා මේ මං ඊට පස්සේ උන් ඇතුළේ ඉන්නකොට කවුන්ට් එක ගත්තා. 1 2 නිල් කොණ්ඩේ තියෙනවා. රතු කොණ්ඩේ දෙන්නෙක් ඉන්නවා කිය කී බොරුවට ඇහෙන්න කිව්වා. උන් කියන මේ මෙයා අපිට තර්ජනය කරනවලු ඇතුලේ. ඇයි ඇයි කියන අපිට ඇයි අපිට ලංකාවේ නෙවෙයිද? ඔය ඒක තමයි මං කිව්වේ ඊට පස්සේ. මං තර්ජනය නෙවෙයි මං කිව්වා මං නිකන් ඉන්න කට්ටිය ගණන් කරා විතරයි කියලා. මුන් ඉවරයක් කරන්න දෙන්න හිතනවා අක පුපුරන මුන්ට. මට දැන් මල්ල පයින් ඈ. ඔව් ඔව් මං ඇතුලේම ගහන්න හිතුවා. ඔව් ඈ. පිස්තල් එක තියෙනවා. මිනිමැරුම් නැති කෙනෙක්. මෙයාලා එතන සූට් කරලා තියෙනවා. ඉතින් මෙයාගේ අනිත් එක්කෙනා කීයා කියනවා අපි සාක්ෂි තියෙනවා මහත්තයෝ. එයාලා කියනවා එයාලා වෙපන් ඩීලින් කරන්න අපි එයාලා කරා අපි ළඟ වොයිස් එක තියෙනවා. අපේ පොලිසිය ඇතුලෙන් අපි ගන්න ඇක්ෂන් එක තමයි අපිට කරලා දෙන්න පුළුවන් දේ කාර්යයක්. වෙපන් ඩීලින් කතාව මං කිව්වේ ඔය බොරු ඒක බොරු කියන්නේ. ඔව් එහෙම ගන්න පුළුවන්. වෙපන් ඩීලින් කතාව පේන්න කියන්නකො පොලිස් එකක් කියනවනේ. උන් දැන් මේ දැන් අපිට සාක්ෂියක් නෑ එච්චර. ඌ මොන් බයට දැන් උන්ට තරහ කරන්නේ නෑ. හිටිනවා වගේ. ඔව් එකක්. බය බය උන්ගේ. බය ඌ බය තියෙන්නේ උන්ගේ. කොහෙද මාව අකල් යන්නේ? මං EMS එකෙන් එන්න ඔය කොහෙද ඉන්නේ කියන්නකො. මට බඩ ගැහැ. කොහෙටද ආපහු යනවා නේ ජේන්ස් ළඟ ඉන්නේ නේ. ඔව්. පොලිසි ඉන්නේ උන්ව තිබ්බොත් කොහොමද? ඔව්. උන්ට නඩු වල දාලා මඩු වලට. ඔව්. පොලිසිය කතාව විශ්වාසද? ඔව් මහත්තයෝ එහෙනම් මහත්තයෝ හොඳ මෙහෙ වෙලා එන්න මහත්තයෝ ඇවිදින්න කරන්න එපා. ඔයගොල්ලෝ වාහනයට උඹ කියලා එන්න. මොකද කරාද? බය කරනවා. ඩිකි එක චෙක් කරාද? ඔව්. මහත්තයෝ හොඳ මිනිහෙක් වෙලා එන්න. අපි ආයේ ඒ වගේ තැන් වලින් හම්බ වෙන්නේ නැතුව මහත්තයා හොඳ මිනිහෙක් වෙලා හොඳ රස්සාව තියෙනවා. මං ගියෙත් ඒකෝ රාජ්‍ය සේවකයෙක්. ඉතින් ඉදිරියේදී රටට සේවයක් වගේම මිනිස්සුන්ට සේවයක් මහත්තයා ඉදිරියේදී අපේ හම්බ වෙමු. පරිස්සම් වෙලා ඉන්න කියලා. පරිස්සම් වෙලා ඉන්න කියලා. ඔයගොල්ලන්ට තේරෙනවා නිදුක් නිරෝගී සුව නිවන් සුව සමග පරිස්සම් වෙලා ඉන්න කියලා මට කියන්න වෙන්නේ. නිවන් සුව ඉදිරියේදී බලාපොරොත්තු වෙන්න කියලා. නිවන් සුව ඉදිරියේදී හැමෝටම නිවන් සැප. මුන්ට මොකද වෙන්නේ? ඔය හැමෝටම නිවන් සැප ලැබේවා. උඩට ඉඳන් ස්නයිපර් එක තිබ්බා නම් මේ ආයේ ඔව් කරමු අපි. කරලා කවුරු හරි පොලිසිය මාට්ටු වෙලා බස් එකේ අරන් එන්න කියලා ස්නයිපර් එක උඩ ඉඳන් තියමු අපි. එහෙම කරමු. එහෙනම් ඒ වැඩේ කරමු ඈ. ඉන්නේ එහෙම. පොඩි පොඩි ගහනවා. නෑ උඩට යන් වහල් උඩට. ආ වහල් උඩට. බෑ මේ ගෑනුනත් කමක් නෑ ගහන්න ඕනේ. පොඩ්ඩක් ලයිව් නම් කියලා නේ. ගහමු කතා කරමු. ගහමු. 1 1 2 2 3. ඔක්කොම ඉවරයි. ඔක්කොම ඉවරයි. අඩෝ ඔක්කොම කුටි ඔක්කොම ඉවරයි. ඔලු ටිකට දුන්නා. කුවිට් නේද? කුට්ටි මුනේ. ඒ ඔක කුවිට් එක වගේ ගිහින් නෑ නෑ අපි එළියට ගියමුකෝ. ඔන්න ආතල් එක ඔක්කොටම දුන්නා. කුට්ටි හොඳට. ඔලු ටික 1 2 3. ආ මේ පොලිස් කාර් එක මම මේ ඉන්නේ. දැන් මං උඹ අල්ලන බොරු උඹ පලයන්. උඹලා ආයෙත් නෑ නෑ. අරු අරු ගන්න. හෙලෝ. ඔව් මම නෑ තමයි. අර කවුද අර අතන ඉන්නේ? කවුද අර අතන අතන ඉන්නේ? මට උදි පය බබෝ. ඌ ඌ ඌ.